Kashikoi Korean Center. 안녕하세요 여러분. ඔන්න ඉතින් අපි කලින් දවස්වල ඉගෙන ගත්තා ස්වරාක්ෂර ව්‍යංජනාක්ෂර එකට එකතු වෙලා හැදෙන්නේ මොනවද සහ උච්චාරණය කරන්නේ කොහොමද කියලා. එතකොට අපිට අද ඉඳලා වචන හැදෙන ආකාරය ගැන ඉගෙන ගන්න තියෙනවා නේද? ඉතින් මම අද අරගෙන ආවා වචන සෑදෙන ආකාරය ප්‍රධාන ආකාර 4 ගැන වීඩියෝවක්. ඉතින් අපි එහෙනම් වැඩි කතා බහක් නැතුව යමු ඒ මොනවද කියලා බලන්න. මෙතනදී කියන්න ඕනි වචන හැදෙන ආකාරය ප්‍රධාන කොටස් 4යි. ඉතින් ඒ කොටස් 4 මොනවද සහ ඒවා උදාහරණත් එක්කම මම අරගෙන අවිල්ලා තියෙනවා. එහෙනම් අපි යමු පාඩමට. ඔන්න වචන හැදෙන විදි ආකාර 4ක් තියෙනවා කියවනේ. ඔන්න දැන් අපි බලන්න යන්නේ පළවෙනි ආකාරය මොකක්ද සහ ඒවට තියෙන උදාහරණ මොනවද කියලා. එතකොට මෙතන ඔයාලට උඩින් පේනවා ඇති ස්වරාක්ෂරයකින් විතරක් කොරියන් භාෂාවේ වචන හැදිලා තියෙනවා. ඒවට උදාහරණත් මම අරගෙන අවිල්ලා තියෙනවා. එහෙනම් බලමු මේ මොනවද කියලා. මෙතන ඔයාලට පේනවා ඇති ඉලක්කම් අංක 2ට කියන්නේ ඊ කියලා. ඊ කියන්නේ ඔයාලට මතක් වෙනවා ඇති මූලික ස්වරවල අවසාන ස්වරාක්ෂරය තමයි ඊ කියලා කියන්නේ. ඒක ස්වරාක්ෂරයක් විතරක් වුණාට කොරියන් භාෂාවේ එක වචනයක්. මම මෙතනදී තවත් වැදගත් දෙයක් මම ඔයාලට කියන්නම්. මම කිව්වා ස්වරාක්ෂරයක් අපි වචනයක තනියම ලියනවා නම් අපි එයාව තනියම ලියන්නේ නැහැ. ඉස්සරහින් බිඳුවක් අනිවාර්යයෙන්ම ලියනවා කියලා. නේද? එතකොට ඒ කාරණාවත් මෙතනදී ඔයාලට පැහැදිලි වෙනවා ඇති. ව්‍යංජන අකුරක් එක්ක එකතු වෙනකොට අපි යාගේ බිඳුව ඉවත් කරනවා. හැබැයි යා තනියම ලියනවා නම් තනියම භාවිත වෙලා තියෙනවා නම් බිඳුවක් අනිවාර්යයෙන්ම එකතු කරන්න ඕන. හරි නේද? අපි බලමු ඊගාව උදාහරණ මොකක්ද කියලා. මේකත් කලින් එක වගේමයි ඉලක්කම් අංක 5ට කියනවා ඕ කියලා. ඕ කියලා කියන්නේ අංක 5ට. ඒක ස්වරාක්ෂරයක් නමුත් වචනයක්. හරි නේද? ඔන්න පළවෙනි ආකාරය කතා කරලා ඉවරයි. මං හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි බලමු එහෙනම් දෙවෙනි ආකාරය මොකක්ද කියලා. දෙවෙනි ආකාරය තමයි ව්‍යංජන අකුරක් සහ ස්වරාක්ෂරයක් එකට එකතු වෙලා වචනයක් නිර්මාණය වෙනවා. අපි බලමු ඒවට උදාහරණ මොනවද කියලා. නහයට කියනවා කෝ. කෝ. ඇයි ඒක බර කරලා උච්චාරණය කරන්නේ? මහ ප්‍රාණ කයන්න නේද ලියලා තියෙන්නේ. එතකොට බර කරලා උච්චාරණය කරන්න ඕන. බලන්න මම මේ ලියන ආකාරය ආයෙම පැහැදිලි කරන්නම්. මුලින්ම ව්‍යංජන අකුර ලියා ගන්නවා කයන්න. ඒකට ස්වරාක්ෂරය එකතු වෙලා තියෙනවා ඔයන්න. කයන්නට පහලින් ඔයන්න එකතු කරගෙන තියෙනවා. නේ? එතකොට කෝ කියන වචනේ හැදිලා තියෙනවා. ඒක අකුරු දෙකක් නමුත් එක වචනයක්. ආයිමත් කියනවා ව්‍යංජන අක්ෂරයක් සහ ස්වරාක්ෂරයක් විතරක් එකට එකතු වෙලා තමයි ඒක හැදිලා තියෙන්නේ. එතකොට කෝ කියලා කියන්නේ නහය. ඊට පස්සේ නයන්නට අයන්න එකතු වෙලා නා. නා කියන එක හැදිලා තියෙනවා. නා කියන එකේ තේරුම මොකද්ද? මම කියන අදහස තමයි නා කියන එකෙන් අර්ථ ගැන්වෙන්නේ. හරි නේද? නා මම ව්‍යංජනාක්ෂරය මුලින් ලියනවා ස්වරාක්ෂරය දෙවෙනියට ලියනවා. අපි අර chart වලදී කතා කරා වගේ නේ. එහෙනම් අපි බලමු ඊගාව ආකාරය මොකක්ද කියලා. තුන්වෙනි ආකාරය තමයි ස්වරාක්ෂරයක් සහ ව්‍යංජන අකුරක්. මෙතනදී මම ඔයාලට ඒක පැහැදිලි කරලා දෙන්නම්. මුලින්ම අපි බලමු ඒවට තියෙන උදාහරණ මොනවද කියලා. අන් කියන්නේ ඉන්සයිඩ් කියන එක, ඇතුළ කියන එක. මෙතන මම ඇතුළ කියන එක අර්ථ ගන්නවන්න පෙට්ටියක් ඇතුළ පෙන්නලා තියෙනවා. හැබැයි එතකොට ඇතුළ කිව්වහම පෙට්ටියක් ඇතුළ විතරමද? නැහැ. ගේ ඇතුළ, කාමරයේ ඇතුළ, පන්ති කාමරයේ ඇතුළ. ඒ ඕනෑම දෙයක් ඇතුළ කියන එක භාවිත කරන්න පුළුවන්. හරි නේද? එතකොට මෙතන බලන්න මුලින්ම මම කිව්වා ලියන්නේ මොකද්ද? ස්වරාක්ෂරය. ස්වරාක්ෂරය මෙතන තියෙනවා අයන්න. අයන්න අපි තනියමද ලියාගෙන තියෙන්නේ නැහැ. බිඳුවක් එක්ක. අයන්න. ඊට පස්සේ අන් කියන්න නම් හල් නයන්නක් එන්න ඕන. හල් නයන්න විදියට මෙතන යටින් අපි ලියලා තියෙනවා නයන්න. හොඳට මතක තියාගන්න ව්‍යංජන අක්ෂරයක් මේ විදියට යටින් අපි ලියනකොට ඒක හල් කිරීමක් බවට පත් වෙනවා. මේක අන කියලා නෙමෙයි අපි උච්චාරණය කරන්නේ අන් කියලා. ඒ අයියේ ව්‍යංජන අක්ෂරයක් මේ විදියට පහලින් අපි ලියනකොට ඒක හල් කිරීමක් බවට පත් වෙනවා. තව ඉස්සරහට ඔයාලට උදාහරණ වචන කියලා දෙනකොට ඒක තව තවත් පැහැදිලි වෙයි. හරි නේද? ඊට පස්සේ උන්
උන් කියලා කියනවා ලක් එක. වාසනාව කියන එක තමයි අර්ථ ගැන්වෙන්නේ. එතනත් බලන්න මුලින්ම උයන්න ලියනවා. බිඳුවක් එක්ක තමයි ලියන්නේ. බිඳුව උඩින් ඇවිල්ලා ඊට පස්සේ උයන්න ලියනවා. ඊට පස්සේ මෙතනත් නයන්න ලියා ගන්නවා. මං කිව්වා ස්වරාක්ෂරයකට මේ විදිහට පහලින් අපි ව්‍යංජන අකුරක් ලියනකොට ඒක හල් කිරීමක් බවට පත් වෙනවා. නයන්න හල් නයන්න බවට පත් වෙනවා. එතකොට උයන්න හල් නයන්න උන් ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. සිංහල තේරුම වාසනාව කියන එක. හරි නේද? ඉතින් එහෙනම් අපි බලමු ඊගාව ආකාරය මොකක්ද කියලා. හරි. අවසාන ආකාරය හතරවෙනි ආකාරය තමයි මොකද්ද? ව්‍යංජන අකුරක්. ස්වර අක්ෂරයක් සහ ආයම ව්‍යංජන අක්ෂරයක්. ආයම මං කියන්නම් මුලින්ම ව්‍යංජන අක්ෂරයක්. ඊට පස්සේ ස්වර අක්ෂරයක් සහ ආයම ව්‍යංජන අක්ෂරයක්. ඒක උදාහරණයක් එක්ක අපි බලමු. කං කියලා කියනවා ගඟට. මෙතන මම රූපයකට දාලා තියෙනවා. හැදෙන විදිය අපි එහෙනම් බලමුනේ. මුලින්ම මං කිව්වා ව්‍යංජන අකුරක් නේ. ව්‍යංජන අකුර තමයි කයන්න. මුලින්ම අපිට මූලික ව්‍යංජන වල හම්බෙන පළවෙනි ව්‍යංජන අක්ෂරය නේ කයන්න. ඊට පස්සේ ස්වරාක්ෂරය එකතු වෙලා තියෙනවා. ස්වරාක්ෂරය මොකද්ද? අයන්න. මෙතනදී අයන්නේ අපි බිඳුව ලියලා තියෙනවද? නෑ. ඇයි මෙයා ව්‍යංජන අක්ෂරයක් එක්ක එකට එකතු වෙලා මම කෝ එතකොට යාගේ බිඳුව ඉවත් වෙනවා කියලා. එතකොට ඒකත් මෙතනදී පැහැදිලි වෙනවා. ඊට පස්සේ ආයම ව්‍යංජන අක්ෂරයක් දාගෙන තියෙනවා උන් කියන සවුන්ඩ් එකේන ව්‍යංජන අකුර නේද? එතකොට මං කිව්වා මේ විදිහට පහලට අපි ලියනවා නම් ව්‍යංජන අකුරක් ඒක හල් කිරීමක් බවට පත් වෙනවා කියලා. එතකොට මේක උච්චාරණය කරන්නේ කොහොමද? කං ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. කං කියලා කියන්නේ ගඟට. හරි නේද? එහෙනම් අපි බලමු ඊගාව උදාහරණ. ඊගාව එක තමයි කොම් කියලා කියන්නේ වලහට. ඔන්න එතනත් මම පැහැදිලි කරන්නම්. මුලින්ම කයන්න ලියලා තියෙනවා. කයන්නට ඔයන්න එකතු කරගෙන තියෙනවා කෝ කියන එක හදා ගන්න. එතකොට ව්‍යංජන අකුර ලියනවා, ස්වරාක්ෂරය ලියනවා ඔයන්න. ඊට පස්සේ හල් මයන්නක් අපිට කියන සවුන්ඩ් එක ගන්න නම් අපි හල් මයන්නක් එකතු කරගන්න ඕන. එතකොට පහලින් මයන්න ලියාගෙන තියෙනවා. එතකොට ඒක මං කිව්වා හල් කිරීමක් බවට පත් වෙනවා පහලින් ලියනකොට. එතකොට කොම් ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. ව්‍යංජන අකුරක් ලියනවා, ස්වරාක්ෂරයක් ලියනවා, ආයම ව්‍යංජන අකුරක් ලියා ගන්නවා නේද? අකුරු තුනක් එකම දිගටනේ පල්ලහැට ලියලා තියෙන්නේ. අපේ එහෙම නෑ නේද? නමුත් කොරියන් භාෂාවේ ඒ විදිහට තමයි. ඉතින් මං හිතනවා වචනයක් හැදෙන ආකාර 4 ගැන හොඳ අවබෝධයක් ඔයගොල්ලන්ට ලැබෙන්නේ නැති කියලා. ආයෙම වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට තවදුරටත් ඒක හොඳට අධ්‍යයනය කරන්න පුළුවන්. මේ තමයි කොරියන් භාෂාවේ වචන සෑදෙන්න පුළුවන් තියෙන ප්‍රධාන ආකාර 4. හරි නේද? එහෙනම් ආයෙමත් වචන ගැන වීඩියෝ එකක් අරගෙන ඊගව දවසේ එන්න. එහෙනම් ගිහින් එන්න. කම්සාහම්නිදා.